සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් cook with family SNN මගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඕගොල්ලන්ට ගොඩාක්ම ලේසියට කොහොමද ගෙදරදී රසවත් chocolate roll හදාගන්න කියලා කියා දෙන්නයි හදන්නේ. ඉතින් මේ chocolate roll හදාගන්න අපිට oven එකක් අවශ්‍ය වෙන්නේ. ඒ වගේම bake කරන්න ඕන වෙන්නේ. ඉතින් ඒ දේවල් නැතුව අපි කොහොමද ගොඩාක් ලේසියෙන් අමුද්‍රව්‍ය 4කින් chocolate roll ගෙදරදීම හදාගන්න කියලා බලමු. ඉතින් ඉස්සෙල්ලාම බලමු මොනවද chocolate roll හදාගන්න අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් මම මෙතන අරගෙන තියෙනවා මාරි බිස්කට්. ඉතින් අපිට මාරි බිස්කට් 25ක් අවශ්‍ය වෙනවා මේ දෙයට. ඒ වගේම මෙතන මිල්ක් මේඩ් අරගෙන තියෙනවා මෙෂරින් කප් වලින් භාගයක්. ඒ වගේම කිරිපිටි අරගෙන තියෙනවා මේස් හඳි 3ක්. ඕනෑම වර්ගයක කිරිපිටි පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම චොක්ලට් පවුඩර් මේස් හඳි 3ක් අපිට අවශ්‍ය වෙනවා. ওই දේවල් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් දැන් ඉස්සෙල්ලාම මාරි බිස්කට් ටික හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේක හොඳ පවුඩර් එකක් වගේ වෙනකන්. ඉතින් මේ විදිහට මම බ්ලෙන්ඩ් කරගන්නවා මාරි බිස්කට් ටික. ඉතින් සාමාන්‍යයෙන් ඕගොල්ලෝ ටිකක් වැඩිපුර හදනවා නම් මේ දේවල් වැඩිපුර එකතු කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් මාරි බිස්කට් ටික හොඳින් බ්ලෙන්ඩ් කරගමු. ඉතින් මෙන්න මේ විදිහට එනකම් හොඳින් අපි මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා දැන් මේක හොඳ පවුඩර් එකක් වගේ තියෙන්නේ. ඉතින් මේ බිස්කට් වල කුඩු කැට තියෙන්න බෑ, බිස්කට් කෑලි තියෙන්න බෑ. මේක හොඳ පවුඩර් එකක් විදිහට වෙනකම් අපි මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපි මේ ටික වෙනම භාජනයකට දාගන්නවා. ඉතින් දැන් මම මේ දාගත්ත මේ බිස්කට් කුළු ටික කොටස් දෙකකට බෙදා ගන්නවා. මොකද අපි චොක්ලට් සහ වැනිලා විදිහට තමයි අපි චොක්ලට් රෝල් එක හදන්නේ. ඉතින් අපිට පාට දෙකක් මේකට අවශ්‍යයි. ඉතින් ඒ හින්දා මේක සමසමව වෙනම තව බෝල් එකකට දාගන්නවා. දැන් මම එකතු කරන්න හදන්නේ චොක්ලට් පවුඩර්. චොක්ලට් පවුඩර් මේස් හරි 3ක් අරගෙන තියෙනවා. ඉතින් චොක්ලට් පවුඩර් ටික මේ විදිහට එකතු කරගෙන මේක හොඳින් මික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මිල්ක් මේඩ් එකතු කරගන්න ඕනේ. මං කිව්වා මම මෙෂරින් කප් වලින් මිල්ක් මේඩ් කෝප භාගයක් අරන් තියෙනවා කියලා. මේ ටික ඔක්කොම එකතු කරගන්නේ නැහැ. මේ ටික ටික එකතු කරගෙන මේක හොඳ ඩෝ එකක් වෙනකම් මේක අනා ගන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් මේ අනා ගන්න ඩෝ එක අතේ ඇලෙන්න බෑ. ඉතින් අතේ ඇලෙන්නේ නැති ඩෝ එකක් වෙනකම් මේක හොඳින් අනා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට හොඳින් ඩෝ එක විනාඩි 15ක් විතර හොඳින් අනා ගන්න. සාමාන්‍යයෙන් මේ අනා ගන්න ඩෝ එක ගොඩක් සොෆ්ට් ඩෝ එකක් නෙමෙයි. මේක ටිකක් හයියයි. හයිය වුණා කියලා බය වෙන්න එපා. ඉතින් අපි හදාගන්න ඩෝ එක ඒ විදිහට තමයි තියෙන්න ඕනේ. ඉතින් අපි දැන් චොක්ලට් ඩෝ එක හදාගෙන ඉවරයි. දැන් අපි බලමු අපේ අනිත් ඩෝ එක කොහොමද හදාගන්නේ කියලා. අපි ඒක හදාගන්න විදිහ අපිට හදාගන්න අවශ්‍ය වෙන්නේ මොනවද කියලා අපි දැන් බලමු. ඉතින් මම දැන් මේ භාජනයේටම මම අර වෙනම අයින් කරගත්තු ඉතුරු බිස්කට් පවුඩර් ටික මේකට දාගන්නවා. ඊට පස්සේ මම කිව්වා අපිට කිරිපිටි අවශ්‍ය වෙනවා තේ හැඳි 3ක් කියලා. ඉතින් කිරිපිටි ගද්දී ඕනෑම කිරිපිටි වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ කිරිපිටි ටික එකතු කරගෙන අපි කලින් වගේම මේක හොඳින් මික්ස් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපි ටික ටික මිල්ක් මේඩ් එකතු කරලා මේකත් අර චොක්ලට් ඩෝ එක හදාගත්ත විදිහටම හදාගන්න ඕනේ.
ඉතින් මේ හදාගන්න ඩෝ එකත් අපේ අතේ ඇලෙන්න බෑ. ඉතින් අපි මේ විදිහට මේ ඩෝ දෙකම හදාගමු. ඉතින් දැන් මේ ඕගොල්ලන්ට පේන්නේ අපි මේ විදිහට බිස්කට් වලින් හදාගත්තු අපේ චොක්ලට් රෝල් මිශ්‍රණ දෙක. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මේ දෙක හදාගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ දැන් අපි කරන්නේ මේකට අපිට අවශ්‍ය වෙනවා තෙල් කඩදාසියක්. ඉතින් තෙල් කඩදාසියක් නැත්තම් half sheet paper එකකට තෙල් ගාගෙන මෙන්න මේ විදිහට උනත් හදාගන්න පුළුවන්. ඉතින් මම හදාගත්තේ half sheet paper එකක් අරගෙන ඒකට හොඳින් තෙල් ගාගෙන තියෙනවා. එතකොට මේක හොඳින් තෙල් කඩදාසියක් විදිහට වෙනවා. දැන් මේ හදාගත්තු චොක්ලට් ඩෝ එක අපි අරගෙන මේක හොඳින් තුනී කරගන්න ඕනේ. ඉතින් මේක ටිකක් හයියයි කියලා මම කිව්වා. ඉතින් මේක තුනී කරගන්න ගොඩක් අපහසු නෑ, ගොඩක්ම ලේසි. මෙන්න මේ වගේ රෝල් එකක් තියෙනවා නම් තමයි ගොඩක්ම ලේසි. රෝල් එකක් නැත්නම් වීදුරු බෝතලයක් වුණත් යොදාගෙන ඔයගොල්ලන්ට මේ දේ කරගන්න පුළුවන්. ඉතින් අපි මේක හොඳින් තුනී කරගන්න ඕනේ. මේ විදිහට තමයි අපි තුනී කරගත්තු අපේ චොක්ලට් ස්විස් රෝල් එකේ මිශ්‍රණය ආවේ. දැන් අපි අනිත් එක හදාගන්න ඕනේ. ඉතින් මම දැන් මේ විදිහටම මම ඕගොල්ලන්ට කිව්වා මම ළඟ තෙල් කඩදාසි නැති හින්දා මම මෙන්න මේ විදිහට තමයි මේකට තෙල් ටිකක් ගාලා half sheet කොලේ හදාගෙන තියෙන්නේ. ඉතින් ඒකත් ගොඩක්ම ලේසි. තෙල් කඩදාසි හොයාගන්න අපහසු කෙනෙක් නම් මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම අර හදාගත්තු මගේ අනිත් බිස්කට් මිශ්‍රණයත් මේ විදිහට හොඳින් තුනී කරගන්නවා. බිස්කට් මිශ්‍රණ දෙකම තුනී කරගෙන ඉවරයි. දැන් අපි කලින් හදාගත්තු අපේ චොක්ලට් බිස්කට් මිශ්‍රණය අරගෙන අපි ඒක උඩින් තමයි අපි අනිත් හදාගත්තු අපේ අනිත් බිස්කට් මිශ්‍රණය තියාගන්න ඕනේ. ඉතින් මම මේ කරන විදිහ බලාගෙන මේ විදිහටම කරන්න. අපි මෙන්න මේ විදිහට අපේ චොක්ලට් රෝල් එක රෝල් කරගන්න ඕනේ.
ඉතින් මේක රෝල් කරගන්නත් ගොඩාක් අමාරු නැහැ. ඉතින් හරිම ලේසි. සාමාන්‍යයෙන් අපි කේක් බේක් කරලා අපි හදාගන්න චොක්ලට් රෝල් එක විදිහටම තමයි මේක තියෙන්නේ. හරිම ලේසි. ඉතින් මෙන්න මේ විදිහට අපි මේක රෝල් කරගෙන ඉවර වුණාන් පස්සේ පැය භාගයක් විතර මේක ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දන්නවා චොක්ලට් රෝල් ගොඩක් ෆ්‍රිජ් එකේ තියලා කූල් කරලා තමයි කන්නේ. එතකොට තමයි ගොඩක්ම රස. ඉතින් මේක පැය භාගයක් නැත්නම් කැමති වෙලාවක් මේක ඔයගොල්ලන්ට ෆ්‍රිජ් එකේ තියලා ගන්න පුළුවන්. ඉතින් මම මේක පැය භාගයක් ෆ්‍රිජ් එකේ තියලා ඊට පස්සේ මම ඕගොල්ලන්ට කපලා පෙන්නන්නම් අපි හදාගත්තු චොක්ලට් ස්විස් රෝල් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් දැන් මේ ඕගොල්ලන්ට පේන්නේ මම පැය භාගයක් ෆ්‍රිජ් එකේ තියලා හදාගත්තු මගේ චොක්ලට් ස්විස් රෝල් එක. ඉතින් මම දැන් ඒක කොලේ ඉවත් කරලා තියෙන්නේ. දැන් ඉතින් මම මේක කපා ගන්නයි හදන්නේ. ඉතින් ඔයාලා බලන්න මේක අපි කපා ගත්තන් පස්සේ අපි අර බේක් කරලා හදාගන්න කේක් වලින් හදාගන්න චොක්ලට් ස්විස් රෝල් එකක් විදිහටම තියෙනවා. කිසිම වෙනසක් නැහැ. ඉතින් හරිම ලේසි මේ විදිහට ස්විස් රෝල් හදාගන්න. අපිට අමුද්‍රව්‍ය 4යි. ඒ වගේම ගොඩක් දේවල් ඕන උනේත් නැහැ. ඉතින් වියදමත් අඩුවෙන් හදාගන්න පුළුවන්. ගෙදරදී රසවත්ව මේ විදිහට චොක්ලට් ස්විස් රෝල් ඕගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මේක කපා ගත්තන් පස්සේ ගොඩාක් ලස්සනට තියෙනවා. ඉතින් මේ විදිහට රසවත්ව ස්විස් රෝල් ගෙදරදීත් ඕගොල්ලෝ හදාගන්න කැමති නම් අනිවාර්යයෙන්ම මේ විදිහට හදාගන්න. හරිම ලේසි. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක press කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම all කියන button එකත් press කරන්න. එතකොට මම දාන videos ඕගොල්ලන්ට එවලෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම like කරන්නත් පුළුවන්, comment කරන්නත් පුළුවන්. ඔයාලගේ යාළුවන්ට පේන මේක share කරන්නත් පුළුවන්. ඉතින් මේ විදිහේ තවත් රසවත් ගොඩක්ම ලේසි රෙසිපි එකක් අරගෙන මම ඊළඟ දවසෙත් ඔයාලව මුණ ගැහෙන්න එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ නම නිෂාදී.